කට්ටිය මොකද වෙන්නේ ඉතින් දැන් අදත් ආවා ෂමීන් ඇකඩමි YouTube channel එකේ සුපිරිම සුපිරි ඉතින් කාර් රේස් එකක් අරගෙන හරිද? මේ කාර් රේස් එක මං ගහන්න එනවා මචං සබ්ස්ක්‍රයිබ්ස්ලා 50 වුණ ගමන් මචං මං එනවා ලයිව් ගහන්න හරිද? එතකොට ඉතින් උඹලා මේ කාර් ගේම් එක ඩවුන්ලෝඩ් කරගෙන ගැම්මටම ගහන්න තියාගෙන ඉන්න. හරි ඉතින් එහෙනම් අපි යන්නේ කාර් රේස් එක පදින්න. එහෙනම් යන් අද අපේ වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා මචං පොඩි මතක් කිරීමක් තියෙනවා කරන්න. මගේ චැනල් එක තවත් අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. එහෙනම් යන් අද අපි වීඩියෝ එකට. Let's go to the video. හරි ඉතින් මං මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ආවා. ඊට පස්සේ මෙතන තියෙනවා සිංගල් ප්ලේයර් කියලා එක දෙන්න. ඊට පස්සේ මේ ඇඩ් එනවා ඒවා ගණන් ගන්න එපා. ඉතින් ඒවා ක්ලෝස් කරලා දාන්න. මං මෙතනින් මගේ කාර් එක දෙනවා. සුපුරුදු පාර දෙන්නම් මම. මගේ සුපුරුදු මං පාර දෙනවා. ඉතින් අඳුරන්නේ නැති පාරවල් වල යන්නේ අපි. මෙතනින් ගිහිල්ලා මගේ සුපුරුදු පාර දෙනවා. ඩබල් දාගන්නවා. ඩබල් දාගෙන හිටන් අපි යන්. මං ඔයාලට දැන් පෙන්වන්න යන්නේ පොඩි බඩුවක්. බඩුව හොඳට බලාගන්න. මෙන්න මෙතන, මෙන්න මෙතෙන්ට ගියාට පස්සේ මම යන්නේ. හරිද මචං? ඔන්න ඔතන, ඔන්න ඔතෙන්ට ගියාට පස්සේ තමයි යන්නේ. හරි ඉතින් බං මෙතන ඉඳලා අපි යන් ඉතින් මේ ටිකේ වීඩියෝ එකේ සවුන්ඩ් එක නම් ඇහෙන්නේ නෑ. එච්චර ක්වොලිටි එකට ඇහෙන්නේ නැති හින්දා මම මේ රෙකෝඩ් කරනවා ඉතින්. ඔය ටිකේ නම් මං කෙලකට ගියා ඉතින් අපි බලමු කොහොම හරි යනවා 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 අම්මට සිරි. උන් ඉස්සර කරගන්න බැරි වෙයිද දන්නේ නැද්ද බං. යමන්කෝ අපි. ඔය ටිකේ සවුන්ඩ් එක හරියට ක්වොලිටි එකට ඇහුන්නේ නෑ. ඒකයි මං රෙකෝඩ් කරන්නේ. පොඩ්ඩක් ලාවට හිර වෙනවා වගේ ගණන් ගන්න එපා. එහෙන් පොඩ්ඩක් ෆෝන් එකේ ඉතින් පොඩි ෆෝන් එකක්. පොඩි ෆෝන් එකේ පාරේ වාහනත් යනවා මචං රෙකෝඩ් කරන වෙලාවේ. මයික් නෑ අපිට. අපි ෆෝන් එකේ රෙකෝඩ් කරන්නේ. බලමු මචං මං නම් ඔය ටිකේ විදගෙන ගියා මචං හරිද? කිට්ටු කරන්න ගියා. කිට්ටු කරගෙනම ගියා. කිට්ටු කරගෙනම ගියා මචං. අපි බලමු. විදගෙන යනවා මං ඔය ටික. දැන් නම් පොඩ්ඩක් කිට්ටු කරගත්තා. දැන් නම් අතරින් කාර් එහෙම යනවා මට පේනවා. අන්න ගියා. ඔන්න අටවෙනියා ගියා. මං ඔය හරි බ්‍රේක් කරලා යනවා. මං හයි ස්පීඩ් දාන්න නැතුව නෝමල් එක ඔය ටික ඉස්සර කරන්න යන්නේ. බලාගන්න ගැම්මටම ඉස්තර කරනවා. තුන්වෙනියා. දැනට යන්නේ තුන්වෙනියා. ඔන්න 1 2 යනවා. 2 ඔන්න 2 ඔන්න 1. අම්මට සිරි කොහොමද භාගයක් ගෙන්න දීලා මං ආවේ. හරිද? ඔය ටිකේ නම් හයි ස්පීඩ් යනවා මචං. ඔන්න ඔහොම තමයි ඉතින් මං මැච් එක ගැහුවේ. කොහොමද ආතල් එක යනවා ඈ මචං. කාර් රේස් එක විදගෙන ගියා ඈ. කොහොමද දැක්කද? ඕ ටෝටල් එක බලහන් 8440යි බං. හරිද? ටෝටල් එක 4040යි, 8440. අදට ගිහින් එන්නම් මම චමීර ඇකඩමි.